ගමේ මළගෙයක්ලු. ඔව් මළ ගෙදර ගිහිල්ලා දැන් රෑ මේ එනකොට මළ ගෙදර ගිහින් මූ එනවලු. එනකොට මූට බොකක් සෙට් වුණා. බොකක් සෙට් වෙලා ගමක නිකන් හිතහන්කො. මූ අර එන අඩි පාරේ අයිනක කැලේ පොඩ්ඩක් චුට්ටක් ගොඩක් අස්සට යන්න බෑනේ කරුවලේනේ. අර අයිනේ ඉවස ගන්නම් බැරි තැන මූ වාඩි වෙලා වැඩේ කරන්න පටන් ගත්තලු. ඉන්න බැරි හින්දා. ඉන්න බැරි හින්දා. ඉන්නකොට මචං මූට පේනවලු ඈතින් නෑ ළඟ කිට්ටු ගොඩක් ඈතින් නෙමෙයි ගෑනු ටිකක් මළ ගෙදර යන්න එනවා. හරිද? ටෝච් එහෙම උළු වතුර එහෙම අරගෙන එනවා. හරි. මූට දැන් එකපාරට මූ එක්සයිට් වෙනවනේ. මූ බැලුවලු දැන් මේක දුවන්න ගත්තොත් කැලේ මැද්දේ ඊට වඩා ප්‍රශ්නයක් නේ වෙන එකක් හිතනවනේ. කැලේ අර එහෙම එක්ක පොළු පාරක්වත් ගහයි නැත්නම් හොරෙක් කියලා අල්ලගෙන ගහයි කියලා මූ කරපු වැඩේ එහෙම හිටපු තැනම වාඩි වෙලා ඉඳගෙන එහෙම මචං සරමෙන් මූණ වහගත්තලු. සරමෙන් මූණ වහගෙන මූ දැන් මෙහෙම වාඩි වෙලා මෙහෙම ඉන්නවලු මචං. හරිද? අර ගෑනු ටික දැන් එනවලු. එනකොට එක අර කවර එක ගෑණියෙක් දැක්කලු. වාඩි වෙලා ඉන්න. දැන් ගහන ටෝච් ගහනවලු, හුළු වතු අල්ලනවලු, අරු මෙහෙම ඉන්නවලු. හරිද? එක ගෑණියෙක් ගැහුවලු ටෝච් එක හරියටම අහවල් ස්ථානෙට. හරිද? ගහලා ඉවරලා ඒ ගෑණි කියනවලු, ආ මේ ජයසිරි අයියා. ආ ජයසිරි අයියා. මොකෝ ඔය කරන්නේ? දැන් මේක බලන ජයසිරිට බුදුසරණ.